අද තවත් අලුත් වීඩියෝ එකක් අරන් මම ආවා. අද මම හදන්න යන්නේ උසට soft එකට රසට පුළුන් වගේ soft එකට කොහොමද අපි chocolate cake එකක් හදාගන්නේ කියලා. ඉතින් දිගටම වීඩියෝ එක බලන්න කියලා ඔයගලන්ට මම ආරාධනා කරනවා. දැන් මම මේ butter milk එක හදන්න යන්නේ. ඒකට මම fresh milk කෝප්ප කාලකට විනාකිරි තේ හැන්දක් දාගෙන අරන් තියාගත්තා. ඒක හැඳි ගාන්නේ මුකුත් නැහැ. ඒක එහෙමම විනාඩි 10ක් විතර තිබ්බම කැටි ගිහිලා butter milk බවට පත් වෙනවා. දැන් මම සුපුරුදු පරිදි බිත්තර කහමද සුදුමද වෙන් කරව ගන්නවා. මම ඔයගොල්ලන්ට එක බිත්තරයක් විතරක් වෙන්නවා කොහොමද වෙන් කරන්නේ කියලා. ඊට පස්සේ මම කොකෝවා පවුඩර් ග්‍රෑම් 50කුයි පිටි කිරි ග්‍රෑම් 50කුයි වෙන වෙනම දාගෙන දාගන්නවා. ඊට පස්සේ මම ඒක එකට මික්ස් කර ගන්නවා, කලවම් කර ගන්නවා. ඉතින් අපි බලමු කොහොමද අපි chocolate cake එක හදන්නේ කියලා. ඉතින් ඊට පස්සේ මම මද රස්නේ වතුර, ඒ කියන්නේ ටිකක් රස්නෙන් වතුර ගොඩාක්ම ඒ කියන්නේ ඇල් වෙලා නැහැ මද රස්නෙන්. දැන් මම කිරි පිටි ටිකයි chocolate cocoa powder ටිකයි mix කරගෙන ඒකට වතුර දා ගන්නවා. මම දැන් ওই දැම්මේ කෝප්ප 8න් එකක්. ඒක දාලා ඒක කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම 8න් එක කෝප්පෙන් තව කෝප්පයක් දා ගන්නවා. ඉතින් ඒක දාගෙන ඒ කියන්නේ ඔයගොල්ලන්ට වතුර ප්‍රමාණය මෙතන ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයගොල්ලෝ පදම බලාගන්න. මොකද ඔයගොල්ලෝ පාවිච්චි කරන පිටි කිරි එකයි කොකෝවා පවුඩර් එකේ බ්‍රෑන්ඩ් එක අනුව අවශ්‍ය වතුර ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඔය සාමාන්‍යයෙන් දැන් ඔයගොල්ලන්ට පේනවා ඔය පදමට ආවම ඒ කියන්නේ මිල්ක් මේඩ් තරම් දියාරු නෑ, ටිකක් ඝන මිශ්‍රණයක් එන්නේ. ඒ පදමට ආවම ඕක අපිට පෙරලා පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ ටික වෙන භාජනයකට දාගෙන අරන් තියා ගන්නවා. මේක මට අවශ්‍ය වෙන්නේ කේක් බැටර් එක හදන අතරතුරේදී අවසානයේට වගේ තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් නමුත් ඒක මුලින්ම හදලා අරන් තියා ගන්න ඕනේ. මොකද ඒක නිවිලා හැම තියෙන්න ඕනේ. අනිත් එක කේක් බැටර් එක මික්ස් කරාට පස්සේ ඕක හදා ඉන්න බැහැනේ, වෙලා යනවනේ. දැන් මම ට්‍රේස් ටික ලයින් අප් කරගන්න යන්නේ. ඉතින් මම ට්‍රේස් 6 ඒවා දෙකකුයි අඟල් 4 ඒවා දෙකකුයි පාවිච්චි කරනවා. මගේ මේ රෙසිපි එක කිලෝ එකේ රෙසිපි එකක්. කිලෝ එකේ රෙසිපි එක ඔයගොල්ලෝට අවසානයේ බලන්න කොච්චරක් බර තියෙනවද කියලා බැටර් එකේ බේක් කරන්න කලින්. මොකද අපි දාන ඉන්ග්‍රීඩියන්ට්ස් අනුව කිලෝ එකකට වඩා බර තියෙනවා බැටර් එකේ. නමුත් අපි කස්ටමර්ගෙන් charge කරන්නේ කිලෝ එකේ ගාන. මොකද අපි මේ හැම ඉන්ග්‍රීඩියන්ට් එකකටම cost එක දාලා තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම අපි ওই විදියට බේකින් ෂීට් එක දාගන්නවා. බේකින් ෂීට් එක දාන්න කලින් බටර් හරි තෙල් හරි පෑන් එකේ හොඳට ගා ගන්න, නැත්නම් ඔක ඇලවෙන්නේ නැහැ. බේකින් පේපර් දැම්මම මතු පිටට ඇත්තටම බටර් ගා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයිල් පේපර් දැම්මොත් නම් අනිවාර්යෙන් මතු පිටට බටර් ගහ ගන්න ඕනේ. නැත්නම් කේක් එක ගලවෙනකොට කැඩිලා එන්න ඉඩ තියෙනවා. ඉතින් දැන් මම බිත්තර සුදු මද ටිකට සීනි එකෙන් කොටසක් දාගන්නවා. ඒ සීනි 250න් සීනි 200ක්ම මම බිත්තර සුදු මද ටිකට දාගන්නවා. මම කෙලින්ම ඒකටම තමයි දාගන්නේ කියලා. ඉතිරි ග්‍රෑම් 50 මම බටර් එකට, ඒ කියන්නේ මෙඩෝලි එකට දාගන්නවා. ඔයගොල්ලන්ට දැන් මම මෙතන එකින් එකට ඉන්ග්‍රීඩියන්ට්ස් වැඩි කියන්නේ. මොකද ඔයගොල්ලෝ දන්නවා මම අනිවාර්යෙන් ඉන්ග්‍රීඩියන්ට්ස් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා. ඔතන මෙඩෝලි 250ක් තියෙනවා. ඒකට මම සීනි ග්‍රෑම් 50ක් දාගන්නවා. මොකද මම 200ක් බිත්තර සුදු මද වලට දාගත්තු නිසා. එහෙම කරාම දැන් අපි බිත්තර සුදු මදයි වෙනමනේ බීට් කරගන්නේ. එතකොට අපිට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි සීනි 200ක්ම ඒකත් එක්ක බීට් වෙලා එන නිසා. දැන් ඔතනට මම දාගන්නවා බේකින් පවුඩර් තේ හැඳි දෙකක්. පාන් පිටි නෙමෙයි කේක් පිටි ග්‍රෑම් 250ට බේකින් පවුඩර් තේ හැඳි දෙකක්. ඒ කියන්නේ ග්‍රෑම් 8ක් හෝ 9ක්. ඊට වඩා වැඩි කරගන්න එපා. මේ බේකින් සෝඩා තේ හැන්දක්. ඒ කියන්නේ ග්‍රෑම් 4යි. ඊට වඩා වැඩි කරගන්න එපා.
එතකොට අපි බටර් කේක් වලට බේකින් සෝඩා දාගන්නේ නැහැ. අපි චොක්ලට් කේක් වලට බේකින් සෝඩා දාගන්නවා. මොකද කොකෝවා පවුඩර් කේක් පිටි එක පිපිලා ආවට ලේසියෙන් කොකෝවා පවුඩර් එක ටිකක් බර දෙයක්. ඒක එකපාරට අපිට ඕන විදිහට පිපිලා එන්නේ නැහැ. ඒ සඳහා තමයි අපි බේකින් සෝඩා පාවිච්චි කරන්නේ. සහ කේක් එකට softness එකක් බේකින් සෝඩා වලින් ලැබෙනවා. මෘදු ගතියක් ලැබෙනවා. කොහොම හරි දැන් ඔයගොල්ලෝ දැක්කේ මම අර හදාගත්ත චොක්ලට් මිශ්‍රණය මම පෙරා ගත්තා. මොකද ඒක කැටි ගතියක් තියෙන පුළුවන්. ඊට පස්සේ මම අර හදාගත්තු බටර් මිල්ක් එක ඒකට දාලා ඒක කලවම් කරලා රෙඩි කරගත්තා. ඒ ඔක්කොම රෙඩි කරලා ඉවර වෙලා තමයි මම බිත්තර සුදු මද එකයි සීනි එකයි බීට් කරන්නේ. මේක බීට් කරන වෙලාවේ බීටර් හුක්ස් හොඳටම වේලිලා පිරිසිදුව තියෙන්න ඕනේ. එතකොට මම සාමාන්‍යයෙන් දෙන්නේ ඔයගොල්ලන්ට වෙනස්ම රෙසිපීස් නේ. මට මතක විදිහට මම අර සාමාන්‍ය එකම විදිහට රෙසිපීස් දීලා නැහැ. එතකොට දැන් මේ මගේ අලුතෙන්ම මම හදන ක්‍රමය ඇවිල්ලා මම අනිවාර්යව බිත්තර සුදු මදේ බීට් කරනකොට විනාකිරි දානවානේ. මම මේ චොක්ලට් කේක් එකේදී ඒ වැඩේ කරන්නේ නැහැ. කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ඕන. මම නොකරන හේතුව මම දැන් මේකට බටර් මිල්කුත් එකතු කරනවා. එතකොට බටර් මිල්ක් එකෙත් විනාකිරි තියෙනවා. අමතරව අපි මේකට බේකින් සෝඩාත් එකතු කරනවානේ. එතකොට මම බිත්තර සුදු මදත් වෙනම බීට් කරලා ගන්න. දැන් මේ කේක් එක සුපර් සොෆ්ට්. ඉතින් එතකොට මේකේ සමහරක් විට අර බටර් මිල්ක් ඔක්කොම දාලා බීට් කරන නිසා බොහෝ දුරට කේක් එක ගොඩාක් සොෆ්ට් වුණොත් අපිට අයිසින් කරන වෙලාවේ අමාරු වෙන්න පුළුවන්. ඒක නිසා මම විනාකිරි දැම්මේ නැහැ. නමුත් කැමති කෙනෙකුට දාගන්න පුළුවන්. දැන් මම බිත්තර සුදු මද විනාකිරි නොදාත් බීට් කරගත්තා. ඔයගොල්ලෝ දැක්කා. මේක අනිත් පැත්ත හැරෙව් විට වැටෙන්නේ නැහැ. ඊට පස්සේ මම බටර් ටිකයි සීනි ටිකයි බීට් කරගන්නවා. ඔයගොල්ලොත් තේරෙන්නේ නැති මගේ බටර් ටික කූල් පිටින් නෙමෙයි තිබුණේ. රූම් ටෙම්පරේචර් එකට වගේ ඇවිල්ලා තිබ්බේ. ඒක ඇත්තටම ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගම අර වෙනද මං කියන විදිහට තිබුණා නම් හොඳයි. ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන් ඇයි මං එහෙම කියන්නේ කියලා. ඉතින් බටර් ටිකයි සීනි ටිකයි හොඳට වටේ හූර අරගන්නේ නැත්නම් භාගය කොටසක් බීට් වෙන්නේ නැහැ. හොඳට බීට් කරලා ඊට පස්සේ මම බිත්තර කහ මද ටික එකින් එක හෝ දෙක දා ගන්නවා. මම බිත්තර සම්පූර්ණයෙන් මේකට අරන් තියෙන බිත්තර 5යි. ඉතින් ඒ ටිකත් මම හොඳට බීට් කරගන්නවා. දැන් අපි මේ බිත්තර කහ මද දාලා බීට් කරනකොට ගොඩාක් වෙලා බීට් කරන්න අවශ්‍ය නැහැ. නමුත් එක කොටසක් අපි දැන් කොටසක් දානවනේ බිත්තර කහ මද දෙකක් හෝ එකක්. ඒක හොඳට මේ මිශ්‍රණයත් එක්ක කම්බයින් වෙනකම් විනාඩියක්වත් අඩුම තරමේ බීට් කරගන්න. නිකන් හරිය බිත්තර කහ මද එකේ අර අපි හිටපු ගමන් වෙන කරගන්නකොට බිත්තර සුදු මද අර කැඩිලා මික්ස් වුණොත් අපි ඒ ටිකක් දාන්නේ කහ මද කොටසටනේ. ඉතින් නිකන් හරි එක බිත්තරයක හරි සුදු මද තිබුණොත් එහෙම ටිකක් වැඩිපුර කියන්නේ විනාඩියකමාරක් විතර බීට් කරලා ගන්න. ඊට වඩා බීට් කරන්න එපා. දැන් විශේෂයෙන්ම දැන් මගේ බටර් එක අද රූම් ටෙම්පරේචර් නිසා මට ගොඩාක් වෙලා බීට් කරගන්න බෑ කොහොමත්. ඔයගොල්ලෝ බලන්න ඉතින් එහෙම වෙලත් අන්තිමට මගේ කේක් එකේ තත්ත්වය ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේකට අර හදාගත්ත කොකෝවා පවුඩර් මිශ්‍රණ එක මම මේකට දාගන්නවා මේ පේස්ට් එක. ඉතින් එකක් මම සාමාන්‍යයෙන් වෙනදට හදනකොට මේ මිශ්‍රණය දාගන්නේ පිටි මික්ස් කරගන්න ගම. කියන්නේ පිටි කලවම් කරලා ටික මේකෙන් චුට්ටක් පිටියකින් චුට්ටක් එහෙම තමයි. නමුත් මම අද ලේසියට කියලා මේ මිශ්‍රණයටම දාගත්තා. නමුත් ඒක කරන්න එපා. දැන් ඔයගොල්ලෝ බලන්න මගේ මිශ්‍රණය කර්ල් වෙනවා. එහෙම වෙන්න එක හේතුවක් මම ඔය ඔක්කොම ටික ඔකට දාගත්තු එක. අනෙක් හේතුව බටර් එක රූම් ටෙම්පරේචර් එකේ තියෙන එක. ඉතින් අනිවාර්යෙන් බටර් එක රූම් ටෙම්පරේචර් ගන්න එපා. ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන් ගන්න. අනිත් එක ඔය මිශ්‍රණය පිටි මික්ස් කරද්දී අපි අර ෆ්‍රෙෂ් මිල්ක් දා කලවම් කරන්නේ. ඒ විදිහට දාගන්න. දැන් මම ඔය දාන්නේ මම මේකට කිසිම එසෙන්ස් එකක් දැම්මේ නැහනේ. ඔක චොක්ලට් කේක් නේ. මේකට අපි කැමති නම් වැනිලා තේ හැන්දක් දාන්න පුළුවන්.
ඉතින් නැත්නම් අපිට රම් බ්‍රැන්ඩි එසෙන්ස් දාන්න පුළුවන්. ඉතින් මේ රම් එසෙන්ස් නෙමෙයි ඇත්තටම මේ රම්. එතකොට මේකෙන් තේ හැන්දක් මම අර චොක්ලට් භාජනයටම දාලා ඒක අර හොඳට පිහිදලා හොදලා වගේ දාගත්තේ. ඉතින් අපි රම් එසෙන්ස් පාවිච්චි කරනවා නම් තේ හැඳි භාගය පාවිච්චි කරන්න ඕනේ. මොකද ඒ එසෙන්ස් සැරයි සාමාන්‍ය රම් එකටවත් වැනිලා එකටවත් වඩා. මේ එතකොට බය වෙන්න එපා මේක කෑවා කියලා බෙරි වෙන්නේ නැහැ. මේ තේ හැන්දයි දාලා තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔය කර්ඩල් වුණා කියලා කිසි ප්‍රශ්නයක් වුණ නැහැ. හැබැයි ඉතින් අර විදියට තිබුණා නම් තවත් හොඳයි කියලා මට හිතුණා. සාමාන්‍ය කර්ඩල් නොවි තිබ්බනම්. දැන් මම පස් වතාවක් 4 සැරයක් හලලා අරන් තියාගත්තු පිටි එක අන්තිම වතාව මේකට හලා ගන්නවා. මම සාමාන්‍යයෙන් මගේ පිටි බලන්ගේ වීඩියෝස් බලන අය දන්නවා කේක් පිටි ටිකයි බේකින් පවුඩර් දාන පවුඩර් දාලා 4 සැරයක් හලලා හුලං වදින්න නැති වෙන්න වහලා අරන් තියෙනවා. එතකොට දැන් මේක තමයි බැටර් එකේ තත්ත්වය. එතකොට මම ඒකෙන් චුට්ට දාලා බැටර් එක ඝන වෙනකන් ෆෝල්ඩින් සිස්ටම් එකට හරියම හිමින් කලවම් කරනවා. ඊට පස්සේ බැටර් එක පොඩක් ඝන වගේ වුණාම මම බිත්තර සුදු මද චුට්ට දාලා එකපාරක් බිත්තර සුදු මල දාලා කලවම් කරනවා. එකපාරක් පිටි එක දාලා කලවම් කරනවා. ඒ වගේ. එතකොට මම පිටි බිත්තර සුදු මදයි දාලා කලවම් කරන කලින් oven එක ප්‍රීහීට් වෙන්න තියෙනවා. oven එක මම සාමාන්‍යයෙන් 170ට විනාඩි 10ක් 15ක් ප්‍රීහීට් වෙන්න තියලා ඊට පස්සේ පළවෙනි විනාඩි 40 බේක් වෙන්න තියෙනවා. ඊට පස්සේ විනාඩි 40න් පස්සේ මට තව විනාඩි 10ක් විතර තියාගන්න සිද්ධ වෙනවා සාමාන්‍යයෙන්. ඒ කියන්නේ ඔක්කොම විනාඩි 50ක් විතර. ඉතින් මම 180ට දාන්නේ නැහැ. මොකද මට තියෙන්නේ මගේ බෙකෝ oven එකේ උෂ්ණත්වය මම ඒක අර ස්ටඩි කරලා තියෙන විදිය. ඒකේ හීට් එක ගොඩක් වැඩි. ඉතින් බෙකෝ oven එකේ හීට් එක වැඩි නිසා ඒක අපිට ප්‍රයෝජනවත්. ඒකේ මම හොඳට නෝට් කරලා තියෙන දේ කරන්ට් බිල සාමාන්‍ය මොකද මට කලින් තිබ්බේ සිංගාවන් එකක්. එතකොට කරන්ට් බිල සෑහෙන්න එනවා ඇත්තට. ඊට වඩා ටිකක් අඩුයි කියලා මට තේරෙනවා. එතකොට 170ට විනාඩි 50ක් ගානටම ඔයගොල්ලන්ගේ oven එකේ කරන්නේ නැතුව ඔයගොල්ලන්ගේ oven එක ස්ටඩි කරන්න. විනාඩි 30ක් පහු වෙන්න කලින් oven එක ඇරලා බලන්න එපා කවදාවත්. විනාඩි 30න් පස්සේ ඔයගොල්ලන්ගේ කේක් එක කරලා ටූත් පික් ටෙස්ට් එක කරලා බලන්න. දැන් මම ඔය අඟල් 6 එක ට්‍රේ එකකට ග්‍රෑම් වලින් බලමු අපි කොච්චරක් දානවද කියලා. මම ග්‍රෑම් වලින් 375ක් ග්‍රෑම් වලින් 375ක් දැම්මා මුලින්. හරිද? හොඳට ඔක ගණන් කරන්න. ඊට පස්සේ ඊගාව අඟල් 6 එකටත් මම ග්‍රෑම් වලින් 375ක් දානවා. ඊට පස්සේ අඟල් 4 ඒවා වලට ග්‍රෑම් වලින් 150 ගානේ දෙකක් දා ගන්නවා. ඊට පස්සේ තව ඉතුරු වෙන නිසා මම ওই 375 දෙකට ආයෙත් බැටර් එකෙන් චුට්ට දා ගන්නවා. මම ඒකත් ඔයගොල්ලන්ට බැලලා පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම ග්‍රෑම් කීයක් හදලාද කියලා. ඉතින් අවසානයේ දක්වා බැලුවට ඔයගොල්ලන්ට බොහොමත්ම ස්තුතියි කියනවා. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලින් යම්කිසි දෙයක් ලබනවා නම් අනිවාර්යෙන් subscribe කරලා comment එකක් දාලා share කරලා like කරලා එකතු වෙන්න. අනිත් අයටත් උදව්වක් වෙයි ඔයගොල්ලෝ වීඩියෝ එක share කරොත්. ඒ වගේම මගේ channel එකටත් ඒක ලොකු support එකක්. දැන් මම මේ 375ක් දාපු එක tray එකකට අරන් තව ග්‍රෑම් 50ක් බැටර් එක දා ගන්නවා. ඒ කියන්නේ මේ pan එකේ ග්‍රෑම් 425ක් තියෙනවා. අනිත් pan එකටත් මම අරන් ඉතිරි ටික දා ගන්නවා. එතකොට ඒක හරියටම ග්‍රෑම් 92-3ක් වගේ තමයි තිබ්බේ. අපි ග්‍රෑම් 100යි කියමුකෝ. එතකොට ග්‍රෑම් 475ක්. එතකොට ඔයගොල්ලෝ හිතනවා ග්‍රෑම් 475යි. අනිත් එකේ ග්‍රෑම් 425යි. එතකොට අරවවල 150. එතකොට අනිවාර්යෙන් කිලෝ එකකට වැඩි ප්‍රමාණයක් බැටර් එක තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ විදිහට හදලා බලන්න. මේක රිච් චොක්ලට් කේක් කියන්න පුළුවන් අපිට. ඒක ගොඩක්ම රසයි. නිකන් කොකෝ පවුඩර් එකතු කරනවට වඩා ගොඩක්ම රසයි. ඉතින් මේ විදිහට හදලා බලන්න. හදලා කොහොමද කියලා මට කමෙන්ට්ස් වලින් දාන්න. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. ශලෝම්.